චාව් මකලේ කොහමද ඔයාලා හොඳින් ඉන්නවා ඇති කියලා මම හිතනවා. අද මම හැමතිස්සම එක වීඩියෝ දානවා කියලා මම හිතාගෙන හිටියේ. ඒකෙන්ද අද මම ගෙනාවා වෙනම වීඩියෝ එකක්. මමත් හිතුවනේ මේ වගේ වීඩියෝ එකක් දාමු කියලා. ඒත් දාන්න කියලා මට හිතුණා. ට්‍රැවල් බ්ලොග් එකක් කරන්නේ. ඒකෙන්ද ඒට මෙට ඇවිදින්න පාසුකමට මම දෙයක් ගත්තා. ඒක මොනවාද කියලා ඔයාලා එක්කම එකතු වෙලා බලමු. ඔයාලත් බලන්න ඒක මම ගත්ත භාණ්ඩේ මොනවාද කියලා. හරිද? මෙන්න මම මේක තමයි ගත්තේ. මොනවාද කියලා ඔයාලා බලාගන්න. මේක තමයි මම ගත්ත භාණ්ඩය. NINEBOT එකක්, කික් ස්කූටර් එකක්, එලෙක්ට්‍රොනික් මම ගත්තේ. මේක කොහොමද ෆන්ක්ෂන් වෙන්නේ කියලා අපි බලමු. කොහොමද මේ වැඩේ වෙන්නේ කියලා. මම දැන් මේක බොක්ස් එක කොහොමද ඇතුලේ තියෙන්නේ කියලා ඔයාලට ඕපන් කරලා පෙන්නන්නම්. ඔයාලත් බලන්න. මේක cheap and best. මේක කොහොමද වෙන්නේ, කොහොමද මේක පාවිච්චි වෙන්නේ කියලා බලමු. රෝදේ තියෙන්නේ මේ හුලං ප්‍රෝන් එකක් නෙමෙයි. රෝද අසල ජෙල් වගේ එකක් කියලා තියෙන එකක්. අනිත් එක මැක්සිස් ලම. ඒ කියන්නේ මේ කඳු 115 තමයි මේකට නගින්නේ. ෆ්‍රන්ට් ලයිට් එක තියෙනවා. LED ලයිට් එකක් දාලා තියෙනවා. එච්චරයි මෙච්චර මේකෙන් තියෙන්නේ. බලමු ෆොටෝ එකේ. රෝද මේව තමයි තියෙන්නේ. හරිද? රෝද මේව තියෙන්නේ. එහෙම බලමු. ඕකේ මකලේ, දැන් මේ බොක්ස් එක දැන් අපි ඕපන් කරලා බලමු මොනවාද කොයි විදියට තියෙන්නේ කියලා. ඕකේ. දැන් මේක කපුවා. මේක කපුවා කරන්නේ. ඕකේ. දැන් ඕකේ, බොක්ස් එක පෙට්ටිය ඇස්සේ මේ විදියට තමයි ඇතුලේ තියෙන්නේ. දැන් මම එක එක දේවල් ඔයාලට ඇතුලේ තියෙන එක හරම් පෙන්නන්න බලන්න. ඉස්සෙල්ලාම දීලා තියෙනවා පැකට් එකක්. ඒක ඇස්සේ තියෙනවා මොනවද කියලා බලමු. ඕකේ, ඒක හරියන්නේ මෙන්න. කතරක් තියෙනවා. ඒක ඕපන් කරලා බලමු. ඕකේ, කැටලොග් එකක් තියෙනවා. ඒක කොහොමද ආදන්නේ කියලා ඒක මෙහාට තියමු. තව එකක් තියෙනවා මොනවද කියලා බලමු. මේක ෆිට කරන්න හයි කරන්න මේ ඇන සෙට් එකක් දීලා තියෙනවා. හෑන්ඩල් එක ෆිට කරන්න දීලා තියෙන්නේ. ඕකේ, මේක තව තියමු. මේක සේෆ්ටි වෙලිකම් තියලා තියෙනවා. මේක හදන්න. දැන් තමයි තියෙන්නේ බලන්න. මේක සතාව වෙලිකම් එකක් තියෙනවා. ඔලා. මේක තමයි බෝඩ් එක. අපි ගත්තේ එක මේක තමයි. පෙට්ටිය අයින් කරමු දැන්. පැත්ත එක තියමු පෙට්ටිය. අයින් කරලා බීම තියලා මේක තමයි බෝඩ් එක. ගලවලා බෑග් එකකට ගලවමු. ඕකේ. මේක ගලවලා මේක දාමු. දැන් කෙලින් කරමු. ඉන් කරලා ස්ටෑන්ඩ් එකක් තියෙනවා. මෙතන ලොක් එකක් තියෙනවා දාන්න. මේක තමයි ලොක් එක. ලොක් කරලා තියෙන්නේ. මෙයාගේ මේක තමයි බයික් එක. එලෙක්ට්‍රොනික් බයික්. එලෙක්ට්‍රොනික් මොනෝපාත්තිනෝ. මේකට කියන්නේ මෙච්චරයි තියෙන්නේ මේකෙන්. මේක සිටි ඇස්සේ ට්‍රැවල් කරන්න ලේසි. ට්‍රේන් වලින් ඔක්කොම අරන් යන්න පුළුවන්. ට්‍රේන් බස් ඔක්කොම එකම මේක අරන් යන්න පුළුවන්. හරිද? බලමු මේක කෑල්ලම මේ හැන්ඩල් එක. මේක ජොයින් කරන්න ඕනේ. මේක තියෙනවා මේ කරන්ට් එක හයි කරන මේ ජොයින් කරන එක. බලමු කොහොමද තියන්නේ කියලා.
Okay. Okay. Join करा. Okay. Okay, then join करा. Join करा then बड़ा. මේක තමයි handle එකෙන් join කරන current එක. මේක මම join කරලා තියෙන දැන්. හරිද? මේක handle එක දැන්. handle එක දැන් අපි මේ ඇතුළට දාන්න ඕනේ. මේ වයර් එක ඇතුළේ තියලා මේක කරලා මේක අස්සේ මේක අස්සේ බස්සන්න ඕනේ. බස්සලා මේ කරකොල බලන්න තියෙන්නේ මේක ඇන දාන තැන. මේ තියෙන්නේ මේකේ ඇන දාන තැන. අපි දැන් ඇන දාලා හයි කරමු. කොහොමද? ඕකේ, ඇන හයි කරමු තමයි මේ දීලා තියෙන මේ ඇන ටිකයි මේ යතුරයි. ඇන කීයක් තියෙනවද කියලා බලමු. මේක තියෙනවා ඇන කැරේ 1 2 4යි 5යි 7ක් තියෙනවා. බලමු. 7ක් තියෙනවා. 7ම හයි කරන්න ඕනේ. ඕකේ. හයි කර. ඕකේ, දැන් මේක හොඳට තද කරගෙන මේක හයි කරන්න ඕනේ. හොඳට තද කරලා හයි හොඳට තද කරගන්න. නැත්නම් හොඳට තද කරලා නැත්නම් මේ ගැලවිලා ගිය විසිලා වැටේ. ඒකෙන්ද හොඳට තද කරන්න ඕනේ. ඒක තමයි අපිට කරලා. හොඳට තද කරන්න ඕනේ. ඕකේ, ඇන ටිකම තද කරගත්තා. මේකෙන් මේ තියෙන තද කරලා තියෙන්නේ හොඳට. අර දීලා තියෙන මේක ඇස්සේ පොඩි බෙල් එකක්. බෙල් එකක් දීලා තියෙනවා. මේ බෙල් එකක් දීලා තියෙනවා. ඒකත් හයි කරගමු. ඉන්නේ charger එක. යුරෝපියන් charger normal එක. charge එක ගන්න ඕන තැන එක වාට පෙන්නන්න කොහොමද කියලා. මේක තමයි charging port එක. මේ තියෙන්නේ. මේක තමයි ඒ charge එක ගන්න තියෙන්නේ. මේක පළවෙනි පාර පැය 6ක් දාලා තියෙන්නේ කියලා තියෙන charger එක. charger එක පැය 6ක් දාලා තියෙන්නේ කියලා තියෙන්නේ. charge කරලා බලමු කොහොමද කියලා. charge කරලා බලලා මේක කොහොමද bike electronic Monopattino ඒ කියන්නේ කොහොමද යන්නේ කියලා මම ඔයාලට කියන්න. ඉන්න ඊටු ටික පෙන්නන මේ බයික් එකේ තියෙන දේවල්. මක්කලේ මේක තමයි බයික් එක රෝ දෙක තියෙන්නේ. බලන්න මේක ලිස්සන විදිය ටිකක් අඩු. මේ ගොඩක් අපල දැන් කියන සීත කාල වැස්ස කාලටත් මේක පැද්දෑක. ඒ කියන්නේ වැස්ස වුණත් පාරේ යද්දි පදින ලොකුවට මේ කපලා තියෙන ටයර් එක ඕන වෙලාවට මේක පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම මෙතන තියෙනවා එළියක්. ඒ කියන්නේ නයිට් වල යද්දි වාහනේ එළියට කලවර යනවා වගේ මේ එළිය ලයිට් එක වදිද්දි මේකෙන් පේනවා මේකක් යනවා කියලා. ඒ වගේම මෙතන ඉස්සරහයකුත් තියෙනවා මේ වගේ ලයිට් එකක්. ඒ වගේම තමයි මේ බයික් එක හැඩ එක බලන්න මේ තියෙන්නේ. මේ යන්න තියෙන්නේ මෙතන ස්ටෑන්ඩ් එකක් තියෙනවා පාක් කරන්න. ඒ වගේම පාක් කරන්න පුළුවන් පිටිපස්ස රෝද එක
මේ රෝද එක උලන් ගන්න ඕනේ. මේක ඇස්සේ ජෙල් වගේ එකක් තියලා හදලා තියෙන්නේ. සිලිකෝන් එකේ ජෙල් එක මේ ටයර් වලට දාන්න එක. අදලා තියෙන මඩ් ගාඩ් එක මෙතනින් ගොත් ඔයාලට බ්‍රේක් එක කරන්න පුළුවන්. කකුලෙන් පාගලත් බ්‍රේක් කරන්න පුළුවන්. මේක මෙතන ඒ වගේම බ්‍රේක් ලයිට් එකකුත් තියෙනවා අපිට. මේක ලයිට් එක පදනාල දුරෙන් යද්දි පේනවා වාහනයක් යනවා කියලා හිතලා පිටිපස්සෙන් යන වාහනකාරයන් බලාගෙන යනවා. මේකෙන් කැටලොග් එක මම දැක්කා දෙන්නෙක්ට හිටගෙන යන්න පුළුවන් විදිහට තමයි මේක තියෙන්නේ. ඒ වුණාට සාමාන්‍යයෙන් හොඳයි එක්කෙනෙක් යන එක තමයි මේ ගමන් කරන එක. හොඳයි හොඳටම පළලයි මේක. දෙන්නෙක්ට හිටගෙන යන්න පුළුවන්. මේක බර 150. බර දරා ගන්න පුළුවන් ශක්තිය මේකට තියෙනවා. ඒ තියෙන මේක තමයි මේක. බෝඩ් එක අපි හිටගෙන යන්න පුළුවන් එක. මම පෙන්නන්නම් බලන්න. ස්ටිකර් එක ගැලවුවා. මොනවාද කැලකුත් තියනවාද මොන. ඕකේ මෙතන බෙල් එකක් තියෙනවා. මේක බ්‍රේක් එකක්. මේක ස්පීඩ් එක. ඔන් කරලා බලමු. ඔන් වුණා. ඕකේ මේකට ඔන් කරා. ඕකේ ඔන් කරා. ඉස්සර පැත්තෙන් බ්‍රේක් ලයිට් එක මේකට ඇප් එකකුත් දීලා තියෙනවා මෙයාලා. ඒ ඇප් එක ඩවුන්ලෝඩ් කරන්න ඕනේ. බලමු ඇප් එක මොනවද තියෙන්නේ කියලා. දැන් මේ ඇප් QR කෝඩ් එකෙන් ඔයාලා ස්කෑන් කරලා ඔයාලගේ මොබයිල් එකෙන් ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න. දැන් මම දැන් ස්කෑන් කරන ගම ඉන්නේ. පොඩ්ඩක් ගෙට මෙට යන ඉඳ පේන්නේ. දැන් ඕක ස්කෑන් කරපු ගමන් ඩවුන්ලෝඩ් වෙනවා ඇප් එක. ඇප් එක ඩවුන්ලෝඩ් වුණාට පස්සේ මෙතනින් ඔයාලා කරගන්න ඕනේ මොනවද කියලා පෙන්නන්න බලන්න. දැන් ස්කෑන් කරගත්තා. ඔය මොනවාද Android නම් Android එකට තියෙනවා. iPhone නම් iPhone මම ගාව iPhone තියෙන iPhone එකෙන් ඇප් එක ඩවුන්ලෝඩ් කරගත්තා. දැන් කරගත්තට පස්සේ බලන්න දැන් සෙටිං එකට යන්න ඕනේ. එච්චර අමාරු දෙයක් නෙමෙයි මේක. හරිම ලේසි මේක ඇප් එක ඩවුන්ලෝඩ් කරලා මේක සෙට් කරන එක. ඒකෙන්ද ඔයාලා හිතන්න එපා ගොඩක් අමාරුයි එහෙම කියලා. දැන් ඔයාලගේ මොබයිල් නම්බර එකම දීලා මේක ඇක්ටිවේට් කරගන්න පුළුවන්. පස්සේ මොබයිල් නම්බර එකට යාලා පින් එකක් එවයි. නම්බර් 6 එක ඒක දීලා ඇක්සෙප්ට් කරලා ඔයාලා පාස්වර්ඩ් ඔයාලට කැමති පාස්වර්ඩ් එකක් දීලා එන්ටර් වෙන්න පුළුවන්. එන්ටර් වුණාට පස්සේ ඒකේ සෙටින් තියෙනවා. ඒ කියන්නේ වේගය ඔක්කොම ගානට සෙට් කරගන්න පුළුවන්. දැන් ඔයා කිලෝමීටර් 20 පැයකට කිලෝමීටර් 20ක් යනවා නම් ඒක 15කටත් ඔයාලට සෙට් කරන්න පුළුවන් ඇප් එකේ. ඉස්සෙල්ලා දැන් ඇප් එක ඩවුන්ලෝඩ් කරලා උනාට පස්සේ Bluetooth එක ඔන් කරන්න ඔයාලගේ මොබයිල් එක ඔන් කරලා ඔයාලගේ බයික් එකයි මේක දෙකම Bluetooth එකෙන් කනෙක්ට් කරගන්න. කනෙක්ට් කරුවට පස්සේ තමයි මම කියපු දේ ඔක්කොම කරන්න පුළුවන්. දැන් සෙටින් එක ඔයාලා ස්කිප් කරන්න නැතුව ඔක්කොම බලලා මේක යාලා කියලා දෙන කොහොමද යන්න ඕන විදිය ඔක්කොම ඒ විදිය බලා ගන්න. බලන්න දැන් ඇප් එක ඩවුන්ලෝඩ් වෙලා තියෙන්නේ. දැන් මේක එකම වාසි එකක් තියෙන ක්‍රම එක බයික් එක නවත්තලා ගියාම ලොකේෂන් මොඩ් එක ඔන් කරලා තිබ්බ ගමන් කවුරු ඒට මෙහෙට ගත්තා නම් ඔයාලට එලාම් එකක් වදිනවා. ඒ වගේම මේ ඇප් එකේම ඔයාගේ බයික් එක ලොක් කරන්න පුළුවන්. මේ මොනපාතින එක ලොක් කරන්න පුළුවන්. කවුරු ලොක් කරාට පස්සේ ඇක්ටිවේට් එලාම් එකක් තියෙනවා. ඒ කියනවා ෆෝන් එකට එලාම් එක දෙනවා. ඒ ෆෝන් එකට එලාම් එක දෙනවා. හැබැයි ඔයා GPS ලයින් එකක් එන්න පුළුවන් තැනක හිටියොත් තමයි ඒක වෙන්නේ. සමහරව ලයින් එක දෙන කොලින් හිටියා නම් ඔයාට ඒක වෙන්නේ නැහැ. දැන් ඇප් එක දැන් සෙටප් එක කරලා ඉවරයි. මේක බයික් එක මේක බෙල් එක දැන් ඕකේ මක්කලේ මේක තමයි සම්පූර්ණ ෆිට කරලා ඉවරයි. මේක බලද්දි ලස්සනයි. දැන් ලස්සන විතර නෙමෙයි මේ බලන්න මේ සේෆ්ටි එකට ඇත්තටම ස්ටෑන්ඩ් එකකුත් තියලා තියෙනවා. ස්ටෑන්ඩ් එක තියලා තියෙනවා. ඊපස්ස රෝද උලන් ගන්න ඕනේ. ජෙල් තියෙන්නේ. ඒකෙන්ද පැච් වෙන එකක් නෑ. ඉස්සර රෝදේ මේක බ්‍රේක් එක ඩිස්ක් බ්‍රේක් එක තියෙන සීත කාලට ඕන කාලයකට මේක පදින්න පුළුවන් ටයර් එක. අනිත් එක මේක තමයි charging port එක. මේක charge කරන්න දාන්න එතන. ඉතින් මේකේ තියලා තියෙන description එක මොනවද තියෙන්නේ කියලා ඔක්කොම කොහොමද කරන්න ඕනේ කියලා බලන්න. අනිත් එක බ්‍රේක් එක මේක බ්‍රේක් එක මේක වේග වැඩි කරන එක. මේකට ඇප් එකක් තියෙනවා Bluetooth ඇප් එකක්. මේකෙන් ඔයාලා මේ කොයි තියෙන්නේ ඒ වගේ කොයි මේ
බයික් එක කොයි තියෙන්නේ කියලා හොයාගන්න පුළුවන්. ඒ වගේම තමයි මේක ඇප් එකම ලොක් කරන්න පුළුවන්. බයික් එක කවුරු හරි ගත්තොත් ඔයාගේ ෆෝන් එකට මෙසේජ් එකක් එනවා. ඒ කියන්නේ එලාම් එකක් වදිනවා. ඒ වගේම බෙල් එකකුත් තියෙනවා. හෙඩ්ලයිට් එකකුත් තියෙනවා මේකට. මේ තියෙන හෙඩ්ලයිට් එක මම මේක ගත්තේ ඇත්තටම මේ CTS එක විදිහට කරන්න හොඳයි කියලා. මම දැකලා තියෙන ගොඩක් අය මේ වීඩියෝ මේක ගැන දාලා තියෙනවා රිවිව් එකක්. දාලා තියෙන විදිහට මේක හොඳයි කියලා තමයි තියෙන්නේ. මේක ඔක්කොම පාවිච්චි කරන්න හොඳයි. හොඳ හයි බාණ්ඩ කියලා තමයි කියලා තියෙන්නේ මේක. මම මේක ගත්තේ ඇත්තටම 329 යුරෝ 329යි. මේ 329ට මේක වටිනාකම තියනවාද කියලා පැදලා බලන්න තමයි ඔයාලට කියන්න පුළුවන්. මම මේක පදින්න වීඩියෝ එකත් ඔයාලට දාන්න. ඔයාලා බලන්න. සම්පූර්ණ වීඩියෝ එකම ඔයාලට අප්ලෝඩ් කරලා දාන්න මේ සතියේම. බලන්න මේක කොහොමද තියන්නේ කියලා මට කියන්න. හරිද? ආයෙත් වීඩියෝ එකෙන් හම්බෙමු. තරහ වෙන්න නැතුව travel blogger එක subscribe කරන්න, like කරන්න, share කරන්න. තව වීඩියෝ එකෙන් ආයෙත් අපි යමු. Okay. Ciao.